कार्यबहुल जीवित प्रधान चरित्र निरूपणीकरण आदरणीय प्रेम यशोदाने ඉතින් ඔබට 얘 ගැන දැනෙන්නේ කොහමද? ඔව් ඇත්තටම ගොඩක් අය එහෙම කියනවා. ඊට පස්සේ ටෙලිනාට්‍ය කීපයකදීම අපි දෙන්නා එකට රඟපාලා තියෙනවා. ඒ වගේම තමයි අපි දෙන්නා ඊයකට රඟපාන්නේ නැත්ද කියලා ආපු බොහෝ දෙනෙක් හිටියා. ඇත්තටම තවමත් එහෙම අහන අය ඉන්නවා. ටෙලිනාට්‍ය හරහා අතිශයින්ම ජනප්‍රිය නළුවෙකුණු චන්න ඊටත් පස්සේ ටෙලිනාට්‍ය වලින් ඈත් වෙලා සිනමා පැත්තට යොමු වෙනවා. ඉතින් මේ වෙනසට හේතුවක් කියමු නේද? ඇත්තටම 90 දශකයේ අග භාගයේ සහ 2000 දශකයේ මුල් භාගයේ වෙනකොට මට කරගන්න බැරි තරමටම ටෙලිනාට්‍ය තිබුණා. නමුත් ඒ වෙද්දි प्रयोजन अंजलिकाने शंकर प्रश्न නිර්මාණ අපේ රටේ බිහි වෙනවා නමුත් බහුතරයක් එහෙම නැහැ ඒකට හේතු කිහිපයක් තියෙනවා එකම නාට්‍ය කොටස් 500ක් 600ක් විතර වෙනකොට ඒකේ ගුණාත්මකභාවය රැකගන්නේ කොහොමද කියන එක ප්‍රශ්නයක් විදේශ රටවල නම් 50ක් 60ක් වගේ පිරිසක් එකතු වෙලා තමයි ඒ වගේ නාට්‍යයක තිර පිටපතක් ලියන්නේ ඒ වගේම තමයි ඉස්සර විනාඩි 20ක ටෙලි නාට්‍ය කොටසක් රූගත කරන්න දවස් දෙකක් විතර යනවා නමුත් දැන් එක දවසකට වගේ කොටස් දෙක තුනක් රූගත කිරීම කරනවා මොකද ඉතින් දැන් තියෙන්නේ අතිවිශාල තරගයක් ඉදිරියේදී අපිට චන්න පෙරේරව කලාව තුලින් දකින්න दर्शन रंगपाण चित्रपाटिया